කවුරු කෙනෙක් ශිෂ්‍යයෙක් හෝ ශිෂ්‍යාවක් ඉංග්‍රීසි මාධ්‍යයෙන් උසස් පෙළ හැදෑරුවොත් ඒකේ වාසියක් අතිරේකව ලැබෙනවා. මොකද මේ විභාගය නැත්නම් එක්සෑම් එකට මාස 6කට පමණ පෙර මේ විෂය නිර්දේශය ආවරණය කරන්න. පණිපිටිය සේවල අධ්‍යාපන ආයතනයත් සමග සම්බන්ධ වන ඔබට සාමාන්‍ය පෙළ වගේම උසස් පෙළ සියලු විෂයන් සඳහා ඉතාමත්ම සුදුසුකම්ලත් එවැගේම රජයේ පාසල්වල ඉගැන්වීම් කටයුතු කරන පළපුරුදු ගුරුවරුන් යටතේ ඉගෙනීම් කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා කියන කාරණාව අලුත් දෙයක් නෙවෙයි. ඉතින් අපි සූදානම් වෙන්නේ උසස් පෙළ ගණිතාංශයෙන් ඔබ ඉගෙන ගත්තත් ඒ වගේම ජීව විද්‍යා අංශයෙන් ඉගෙන ගත්තත් ඔබට රසායන විද්‍යාව කියන විෂය ලැබෙනවා ඉගෙන ගන්න. ඉතින් මේ රසායන විද්‍යාව කියන විෂය ගොඩක් දෙනෙක්ගේ මතය වෙලා තියෙන්නේ තරමක් අසීරු විෂයක්. ඒ වගේම තමයි මේ මට නම් හිතන්නේ හරි ගුරුවරයෙක් ඔබට ලැබුණොත් හරි ක්‍රියාපටිපාටියක් අනුව ඉගැන්වීම් කටයුතු කරන ගුරුවරයෙක් ලැබුණොත් රසායන විද්‍යාව ගැන ඔබ හිතන තරම් අමාරු විෂයක් නෙවෙයි කියන කාරණාව අද දවසේ මටත් දැනගන්න ලැබුණා සහ ඔබටත් මම හිතන්නේ මේ කතාව වහෙන් පස්සේ දැනගන්නට ලැබෙයි. ඒකට හේතුව තමයි සේපල අධ්‍යාපන ආයතනයත් සමග එකතු වෙලා රසායන විද්‍යාව ඉගැන්වීම් කටයුතු කරන රොහාන් මාලිංග ගුරු මහත්මයා අද දවසේ අපිත් එක්ක කතා බහට එකතු වෙනවා. අයබෝවන්. අයබෝවන්. ඉතින් සර් කියන්නකෝ දැන් ගොඩක් දෙනෙක් කෙමිස්ට්‍රි කියලා කිව්වම මාරුම කෙමිස්ට්‍රි තමයි කියලා තමයි කියන්නේ. බයෝ කරන අයත් එහෙමයි, මැත්ස් කරන අයත් එහෙමයි. සමහර ලාවට දරුවෝ කෙමිස්ට්‍රි අතහැරලා වෙන විෂයන් වලට යන්න පෙළඹෙනවා. ඉතින් ඇත්තටම ගුරුවරයෙක්ට පුළුවන්ද එහෙම ඒ අමාරුයි කියලා කියන කෙමිස්ට්‍රි විෂය දරුවන්ට ඒ තරම් අමාරු නොවන විදිහට හොඳ ප්‍රතිඵලයකට යන විදිහට ඉගැන්වීම් කටයුතු කරන්න? ඇත්තටම රසායන විද්‍යාව තරමක් අසීරු විෂයක් වුණාට ඒකේදී ක්‍රමවත් වැඩපිළිවෙලක් ඔස්සේ අපි වැඩ කටයුතු නැත්නම් අධ්‍යයන කටයුතු කරොත් ඒක තරම් අසීරු විෂයක් බවට පත් වෙන්නේ නැහැ. ඒ නිසා මූලික අඩිතාලමක් ඇතිව යම්කිසි ටාගට් එකකට වැඩ කරොත් එහෙම අපිට පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම ඒ විෂයේදී උසස් ප්‍රතිඵලයක් ලබා ගන්නට. සාද මෙතනදී ඔබ විශේෂයෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමයි රසායන විද්‍යාව ඉගැන්වීම් කටයුතු කරන්නේ. ඉතින් දරුවෙක්ට ඉංග්‍රීසි මාධ්‍යයෙන් රසායන විද්‍යාව ඉගෙනීමේදී මොනවා හරි වාසි තියනවද සිංහල මාධ්‍යයෙන් ඉගෙන ගන්නවට වඩා? ඔව් ඇත්තටම ලංකාවේ සියලුම විශ්වවිද්‍යාල රාජ්‍ය විශ්වවිද්‍යාල වේවා පෞද්ගලික විශ්වවිද්‍යාල වේවා මේ සියල්ලක්ම වැඩ කටයුතු කරන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඒ නිසා කවුරු කෙනෙක් ශිෂ්‍යයෙක් හෝ ශිෂ්‍යාවක් ඉංග්‍රීසි මාධ්‍යයෙන් උසස් පෙළ හැදෑරුවොත් ඒකේ වාසියක් අතිරේකව ලැබෙනවා. මොකද හේතුව විශ්වවිද්‍යාලයේදී පළවෙනි අවුරුද්දේ සිටම නැත්නම් ෆස්ට් ඉයර් එකේ ඉඳලම ඉංග්‍රීසි මීඩියම් වලින් තමයි වැඩ කටයුතු කරන්නේ. ඊට අමතරව මේ විද්‍යාව සම්බන්ධව හා ගණිතය සම්බන්ධව පවතින සියලුම පාහේ පොත් ලියවිලා තිබෙන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඒ නිසා ඉංග්‍රීසි මාධ්‍යයෙන් හැදෑරීම උසස් පෙළ අතිරේක වාසියක් වෙනවා සිසුන්ට. හරි දැන් අපි සිංහල මාධ්‍යයෙන් හදාරන දරුවන්ටත් මේ කෙමිස්ට්‍රි කියලා කියන විෂය ටිකක් සංකීර්ණ තරමක් සංකීර්ණ සහ පාඩම් කරන්න අමාරු මතක තියාගන්න අමාරු විෂයක් බවට පත් වෙලා තියෙද්දි ඉංග්‍රීසි මාධ්‍යයට තියෙනවානේ අපේ කොච්චර ඉංග්‍රීසි ඉගෙන ගත්තත් අර පොඩි බයක් තියෙනවා. ඉංග්‍රීසි මාධ්‍යයෙන් අපිට හිතෙන දේ අපිට ලියා ගන්න බැරි වෙයි. එහෙම නැත්නම් අපිට සිංහලෙන් පාඩම් කරනවටත් වඩා ටිකක් මේක අමාරු වෙයි කියන බය සැක තියෙනවා. ඉතින් ඒ වෙනුවට ඔබ විසින් ක්‍රියාත්මක කරන ඒ වගේම අත්දැකීම් වලින් හොයාගත්ත ක්‍රමවේදයක් තියෙනවද මේ ඉංග්‍රීසි මාධ්‍ය කෙමිස්ට්‍රි ඉගැන්වීමේදී සිංහල මාධ්‍ය උගන්වනවට වඩා දරුවෙක්ට ඉතා හොඳින් ග්‍රහණය වෙන්න හොඳින් පාඩම් කරන්න සහ විශේෂයෙන්ම හරියාකාරයෙන් පිළිතුරු සපයන්න ක්‍රමවේදයක් තියෙනවද ඔබ සතුව? ඔව් අපි ගණදුණු කරන්නේ උසස් පෙළ විෂය ධාරාවත් එක්ක. ඉතින් මේක ලෝකයේ තිබෙන ඉතාම තරඟකාරී විෂය ධාරාවක්. ඒ නිසා ක්‍රමවත් වැඩපිළිවෙලක් අනිවාර්යෙන්ම පැවතිය යුතුයි මේකෙදී වැඩ කරනකොට. ප්‍රධානතම වැඩපිළිවෙල තමයි අපේ මූලිකම අරමුණ වෙනවා මේ විභාගය නැත්නම් එක්සෑම් එකට මාස 6කට පමණ පෙර මේ විෂය නිර්දේශය ආවරණය කරන්න. ඒතර එහෙම වුණාම ශිෂ්‍යයන්ට පුළුවන් වෙනවා අතිරේක කාලයක් තිබෙනවා පාස් පේපර්ස් නැත්නම් මේ පසුගිය විභාග ප්‍රශ්න වලට උත්තර ලියලා මේක පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙන්න. ඊට අමතරව අපි පන්තිවලදී පසුගිය සතියේ ඉගෙනූ කරුණු වලට අදාළව මේ සතියේදී ප්‍රශ්න පත්‍රයක් හැම සතියෙම සාකච්ඡා කරනවා. ඒතර ඒක ඒ පන්තිය තුලදීම සිසුන්ට උත්තර ලියන්න සලස්වලා ඒක ඒ තුලදීම අපි සාකච්ඡා කිරීමක් කරලා ඉවර කරනවා. ඒ මගින් අඛණ්ඩව අර මේ විෂයට සම්බන්ධ වීමක් සිසුන්ට හම්බ වෙනවා. තුන්වෙනුව අපි මීට පැරලල් නැත්නම් සමගාමීව ප්‍රශ්න පත්‍ර පන්තියක්
කණ්ඩක් කරන නැත්නම් ක්‍රියාත්මක කරනවා. එතකොට ඒ සබ්ජෙක්ට් එකේ මේ ටොපික් එකට අදාළව ප්‍රශ්න පත්‍ර හරහා ප්‍රශ්න සාකච්ඡා කරනවා. එතකොට ඒකම මුලින්ම අපි කරන්නේ අත්‍තරම ක්වෙස්චන් ක්ලාස් කියලා. පස්සේ ඒකම පරිවර්තනය කරනවා පේපර් ක්ලාස් එකකට. එතකොට එහිදී වෙන්නේ අන්තිම අවුරුද්දේ නැත්නම් අවසාන වසරේදී සම්පූර්ණ පේපර්ස් අපි ඩිස්කස් කරනවා නැත්නම් සාකච්ඡා කරනවා. ඒ හරහා තමයි අපි උසස් පෙළ විභාගයකට සිසුන්ව මැනවින් සූදානම් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි දැන් එතකොට මේ දැන් අපි ගත්තොත් පසුගිය ප්‍රශ්න පත්‍ර past papers කරන්න ගත්තට පස්සේ මේ ඉංග්‍රීසි විෂයෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් රසායන විද්‍යාව ඉගෙන ගන්න දරුවන්ට සිංහල මාධ්‍යයෙන් රසායන විද්‍යාව ඉගෙන ගන්න දරුවන්ට වඩා විශේෂ අවස්ථා තියෙනවද? එහෙම නැත්නම් past papers හොයාගන්න පහසුවක් තියෙනවද? මොකද ලංකාවේ සහ පිටරටවල් වල ජාත්‍යන්තර ප්‍රශ්න පත්‍ර පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවද? මොන වගේ අවස්ථාද තියෙන්නේ සිංහල මාධ්‍යයෙන් රසායන විද්‍යාව ඉගෙන ගන්න දරුවෙක්ට වඩා ඉංග්‍රීසි මාධ්‍යයෙන් රසායන විද්‍යාව ඉගෙන ගන්න දරුවෙක්ට ලැබෙන? ඔව් දැන් මේ දවස්වල ගත්තම කලින් වගේ නෙමෙයි දැන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් ප්‍රශ්න පත්‍ර සියල්ලක්ම වගේ මුද්‍රණය කරලා තියෙනවා. ඒ නිසා past papers පොත් ගන්නවා නම් අපිට පුළුවන් වෙනවා මේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඒවා ලබා ගන්න. ඊට අමතරව රසායන විද්‍යාව ගැන පොඩ්ඩක් කතා කරොත් අපි කියනවා මේ සාමාන්‍ය ව්‍යවහාරයේදී chemistry is the central science කියලා. නැත්තම් ඒ විද්‍යාව සියල්ලම අතරින් කේන්ද්‍රීය විද්‍යාව ලෙසයි පිළිගන්නේ. ඒකට හේතුව තමයි රසායන විද්‍යාව අනිකුත් විෂයන් ගණනාවකටම ඍජුව සම්බන්ධ වෙනවා. උදාහරණයක් ලෙස ඉංජිනේරින් නැත්නම් ඉංජිනේරු විද්‍යාව, වෛද්‍ය විද්‍යාව, නැත්නම් මොඩර්න් මේ පැත්තට ගත්තොත් එහෙම ජීන් ටෙක්නොලොජි, බයෝටෙක්නොලොජි, මොලකියුලර් බයොලොජි, ඒ වගේම පොලිමර් කෙමිස්ට්‍රි, ෆාමසිටිකල් කෙමිස්ට්‍රි මේ ඔක්කොටම රසායන විද්‍යාවේ ඍජු සම්බන්ධයක් තිබෙනවා. ඒ නිසා උසස් පෙළ රසායන විද්‍යාව හැදෑරීම හරහා මේ සියලුම ශ්‍රේෂ්ඨවලට ඍජුව ප්‍රවිෂ්ඨ වීමේ හැකියාවක් තිබෙනවා. ඒ නිසා ඒ අතර එක වාසියක් මොකද හේතුව අර අපි කන්වෙන්ෂනල් නැත්තම් පාරම්පරිකව ඉංජිනේරු විද්‍යාව එහෙම නැත්තම් ගණිතාංශයෙන් ඉංජිනේරු විද්‍යාව එහෙම නැත්තම් විද්‍යාංශයෙන් වෛද්‍ය විද්‍යාව පමණක් නෙමෙයි දැන් තියෙන්නේ. අපිට ගොඩාක් වෙන වෙනත් ශ්‍රේෂ්ඨත් තිබෙනවා විවර වෙලා මේ රසායන විද්‍යාව හැදෑරීම ඔස්සේ. හරි එතකොට මේ දැන් දරුවන්ගේ ප්‍රතිචාර මොන වගේද? දැන් ඔබට අත්දැකීම් තියෙනවනේ වසර ගණනක. එතකොට ඒ දරුවෝ ඉංග්‍රීසි මාධ්‍යයෙන් රසායන විද්‍යාව හැදෑරීමේදී ඒ දරුවන්ගේ තියෙන උනන්දුව මොන වගේද? සහ දෙමව්පියන්ගේ සහයෝගය මොන වගේද ලැබෙන්න ඕනි ඉංග්‍රීසි මාධ්‍යයෙන් රසායන විද්‍යාව හදාරන දරුවෙක්ට? ඔව් ඇත්තටම ඉංග්‍රීසි මාධ්‍යයෙන් හැදෑරීමේදී රසායන විද්‍යාව විශේෂයෙන්ම හොඳ ගුරුවරයෙක් තමුන් මේ අදාළව නම් ඉගෙන ගන්නේ. ඒකෙදී තරම්ම අසිරුතාවයකට පත් වෙන්නේ නැහැ සිංහල මාධ්‍ය හා ඉංග්‍රීසි මාධ්‍ය අතර. ඒ නිසා වැදගත්ම දේ තමයි ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමුන් රසායන විද්‍යාව ඉගෙන ගන්නවා නම් ශිෂ්‍යයෙක් හෝ ශිෂ්‍යාවක් අදාළ නිවැරදි ගුරුවරයෙක් කරා යොමු වෙන්න ඕන රසායන විද්‍යාවට. මොකද හේතුව මේ සිංහල මාධ්‍ය වගේ නෙමෙයි මේකෙදි පාවිච්චි කරන පාරිභාෂික මේ වචන නැත්නම් ටෙක්නිකල් ටර්ම්ස් තියෙනවා ඉංග්‍රීසි මාධ්‍යයේ පාවිච්චි වෙනවා. ඒතොර ඒවා නිවැරදිව පාවිච්චි කරන්න ඕන. ඒ වගේම සියලුම මාක් ස්කීම් නැත්නම් ලකුණු දීමේ පටිපාටි ක්‍රියාත්මක වෙන ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඒ නිසා ඒවා කියවීමේදී ඉංග්‍රීසි මාධ්‍යයෙන් පමණමයි ඒවා පවතින්නේ. ඒ නිසා මේ වඩා අපහසුයක් නොවි ඉංග්‍රීසි මාධ්‍ය හරහා රසායන විද්‍යාව ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න පුළුවන් වෙනවා. හරි ඉතින් අවසාන වශයෙන් අහන්න ඕනේ ඔබතුමාගෙන් දැන් දරුවෙක් ඉන්නවා නම් සාමාන්‍ය පෙළට ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගත්ත නැති දරුවෙක් ඉන්නවා නම් ඒ දරුවා කැමැත්තක් තියෙනවා නම් උසස් පෙළට ඉංග්‍රීසි මාධ්‍යයෙන් විෂයන් කරන්න එහෙම දරුවෙක්ට හැකියාව තියෙනවද? සාමාන්‍ය පෙළදී සිංහලෙන් විද්‍යා විෂය ඉගෙන ගත දරුවෙක්ට උසස් පෙළදී රසායන විද්‍යාව වගේ විෂයක් සහ ජීව විද්‍යාව ගණිතාංශය වගේ විද්‍යාවකදී ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගන්න හැකියාව තියෙනවද? ඔව් දැන්ටත් අපේ පන්තිවලදී එහෙම සිසුන් ගණනාවක් වැඩ කටයුතු කරනවා. සිංහල මාධ්‍යයෙන් සාමාන්‍ය පෙළ හදාරලා උසස් පෙළ සඳහා ඉංග්‍රීසි මාධ්‍ය තෝරගෙන තියෙන. ඒතොර ඒ වගේ ශිෂ්‍යයන්ට හෝ ශිෂ්‍යාවන්ට අපේ විශේෂ අවධානයක් යොමු වෙනවා පන්තිවලදී. මොකද හේතුව ඒගොල්ලන්ට සාමාන්‍ය පෙළදී සිංහල මාධ්‍ය හුරු හින්දා ඉංග්‍රීසි මාධ්‍යයට යමක් අසීරු වෙනවා නම් ඉංග්‍රීසි සහ ඒවා අදාළ වෙන ටෙක්නිකල් ටර්ම්ස් අමාරු වෙනවා නම් ඒවා ගැන විශේෂ අවධානයක් යොමු කරලා ඒ සිසුන් ගැන විශේෂයෙන්ම සලකලා බලලා පන්තිවලදී වැඩ කටයුතු කරන්න. හරි ඉතින් ඔබට පුළුවන්කම තියෙනවා උසස් පෙළ සඳහා රසායන විද්‍යාව විෂය ඉංග්‍රීසි මාධ්‍යයෙන් තෝරගන්න බලාපොරොත්තුවක් තියෙනවා සහ මේ වන විට ඔබ ඉගෙනීම් කටයුතු කරනවා නම් රසායන විද්‍යාව ඉංග්‍රීසි මාධ්‍යයෙන් තවමත් ඔබට ගැළපෙන ගුරුවරයා මුණ ගැහුනේ නැත්නම් ගුරුවරයෙක් හොයනවා නම් ඔබට පුළුවන් සේපල අධ්‍යාපන ආයතනත් සමග සම්බන්ධ වෙන්න. මොකද රොහන් මාලිංග ගුරුතුමා සහ ඒ වගේම ජීව විද්‍යාව ගණිතාංශය සහ සම්බන්ධ සියලුම විෂයන් සඳහා ඔබට සිංහල සහ ඉංග්‍රීසි මාධ්‍යයෙන් සේපල විද්‍යායතනයත් සමග එකතු වුණොත් ඉගෙනීම් කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා.
බොහොම ස්තුතියි අද දවසේ කතා බහත් සමග සම්බන්ධ වුණාට. ආයුබෝවන්. අයිබෝන්.